හොඳයි අපි ප්‍රශ්න පත්‍රාංක 62 සාකච්ඡා කරන්න තමයි සූදානම් වෙන්නේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් වුණා 61 ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරද්දී 61 ප්‍රශ්න පත්‍රයේ 15 වෙනි ප්‍රශ්නය සාකච්ඡා කරගන්න උනේ නෑ. වීඩියෝ එක නතර වුණා. හරිද? right. ඔබ ගන්න 61 ප්‍රශ්න පත්‍රයේ 15 වෙනි ප්‍රශ්නය අපිට තියෙනවා සාකච්ඡා කරන්න. 15 වෙනි ප්‍රශ්න තියෙනවා අපිට සාකච්ඡා කරන්න. පුතේ 61 ප්‍රශ්න පත්‍රයේ 15 වෙනි ප්‍රශ්නේ. බලන්න. ශ්‍රී ලංකාවේ සම්මත කර්මාන්ත වර්ගීකරණයට අනුව ශ්‍රී ලංකාවේ ආර්ථික ක්‍රියාකාරකම් 48කට වර්ග කර ඇත. ඒවා අතරින් කෘෂිකාර්මික කාර්මික සේවා ක්‍රියාකාරකම් වනුයි. පුතේ ඊටම වැදගත් ප්‍රශ්නයක් තරු දෙකක් දාගන්න. ඊටම වැදගත් ප්‍රශ්නයක් තරු දෙකක් දාගන්න. 61 ප්‍රශ්න පත්‍රයේ 15 ප්‍රශ්න. මෙන්න මේක අපිට කතාව. මේ ජාතික ගිණුම්කරණයේදී දලදේශීය නිෂ්පාදනත ජාතික ආදායම ගන්න ආර්ථික ක්‍රියාකාරකම් 79ක් ඇස්තමේන්තු කර. 79ක් ඇස්තමේන්තු කර. එයා ජාතික ගිණුම්කරණයේදී ආර්ථිකය තුල සිදුවන ආර්ථික ක්‍රියාකාරකම් 79ක් ඇස්තමේන්තු කර. ආර්ථිකය තුල සිදුවන ආර්ථික ක්‍රියාකාරකම් 79ක් ඇස්තමේන්තු කර. පුතේ මේ 79 හරිද? 79 ඒකාබද්ධ කරලා සමහර ක්‍රියාකාරකම් එකතු කරලා අන්තිමට පුතේ ආර්ථික ක්‍රියාකාරකම් 48කට බෙදලා දාන්න. මේ ක්‍රියාකාරකම් 79 ඒකාබද්ධ කරලා සමහර ක්‍රියාකාරකම් එකතු කරලා සමාන්තර වෙන ක්‍රියාකාරකම් එකතු කරලා 72කට බෙදෙනවා. එන පුතේ ශ්‍රී ලංකාවේ කර්මාන්ත මූලයට අනුව ආර්ථික ක්‍රියාකාරකම් 48කට බෙදෙනවා. ඒතර ඔක්කොම කියද්දි 79ක් තියෙනවා. 79 සමහර ඒවා එකතු කරන්න පුළුවන් ඒවා එකතු කරලා 48කට තියෙනවා. ඒක පුතේ එකේ ඉඳලා මේ 48 එකේ ඉඳලා 16 දක්වා මෙන්න මේ ප්‍රථම 16 හරිද? දක්වා ප්‍රථම 16 කෘෂිකාර්මික කටයුතු. කෘෂිකාර්මික කටයුතු. කෘෂිකාර්මික කටයුතු. නම් ප්‍රථම 16 කෘෂිකාර්මික කටයුතු. ඊට පස්සේ 17 ඉඳලා 33 දක්වා 17 ඉඳලා 33 දක්වා ඊළඟ ක්‍රියාකාරකම් 17 කාර්මික කටයුතු. කාර්මික කටයුතු. ඊට පස්සේ 34 ඉඳන් 48 වෙනකම් ඊළඟ ක්‍රියාකාරකම් 15 සේවා කටයුතු. එහෙනම් පුතේ මතක තියාගන්න හොඳට සටහන් කරගන්න. සමස්ත ආර්ථික ක්‍රියාකාරකම් 79ක් ඇස්තමේන්තු කරනවා. ආර්ථික ක්‍රියාකාරකම් 79ක් ඇස්තමේන්තු කිරීම සිදු කරනවා. ඒ 79 සමහර ඒවා ඒකාබද්ධ කරලා 48කට අඩු කරනවා. එන ලංකාවේ කර්මාන්ත මූලය අනුව ආර්ථික ක්‍රියාකාරකම් 48ක්. ආර්ථික ක්‍රියාකාරකම් 48ක්. ඒ 48 පුතේ නැවත බෙදෙනවා කෑලි තුනකට. පිළිවෙලට 1 ඉඳලා 48 1 සිට 16 දක්වා ප්‍රථම 16 කෘෂිකාර්මික කටයුතු 17 ඉඳලා 33 දක්වා ඊළඟ 17 කාර්මික කටයුතු 34 ඉඳන් 48 දක්වා ඊළඟ 15 සේවා කටයුතු.
එහෙනම් පිළිතුරු අංක 1 මෙන්න මේක පුතේ පැහැදිලිව සටහන් කර ගන්න. right. අපි අපු ඊළඟ අපි දැන් ගමු පුතේ ප්‍රශ්න පත්‍රාංක 62. ප්‍රශ්න පත්‍රාංක 62 රචනා ප්‍රශ්නයක් තියෙනවා සාකච්ඡා කරමු. ප්‍රශ්න පත්‍රාංක 62. යා ප්‍රශ්න පත්‍රාංක 62 කියනවා පුතේ ඒකාධිකාර වෙළඳපළක් සහ ඒකාධිකාර තරඟ වෙළඳපළක් අතර අසාමානකම් කවරේ? පුතේ රෙග්ගල අපි ගමු. බෙදීමක් කරමු. මොකද දාන්නේ? ඒකාධිකාරී තරඟ. මෙන්න එක පැත්තකට දාන්න ඒකාධිකාරී තරඟ වෙළඳ. අනිත් පැත්තට දාන්න ඒකාධිකාර. පුතේ මතක තියාගන්න මම පුතට කලින් සඳහන් කළා මේ වගේ වෙනස්කම් කියන්න දුන්නම අපි ඉස්සෙල්ලම මතක් කරලා ලියන්නේ පුතේ මොනවද? ඉස්සෙල්ලම ලියන්නේ උදාහරණ. මොකද උදාහරණ ගත්තාම ටක් ගාලා පැහැදිලි වෙනවා. අපි ඉස්සෙල්ලම ලියන්නේ පුතේ උදාහරණ. ඇයි උදාහරණ වලින් ටක් ගාලා අපිට කරුණු ටික මතකයට එනවා. මොනවද ඒකාධිකාර තරඟ උදාහරණ? හෝටල්, ආපනශාලා, සිල්ලර කඩ. සිල්ලර කඩ සපත්තු වලේ. ඒකාධිකාරී විදුලි සැපයුම, ජල සැපයුම, තැපෑල. දැන් වෙනස්කම් ලියමු පුතේ. පළවෙනි වෙනස්කම මොකක්ද? මේ පැත්තට යන්න. විකුණුම් කරුවන් විශාල සංඛ්‍යාවක් කටයුතු කිරීම. ඒකාධිකාර තරඟ පැත්තට යන්න. විකුණුම් කරුවන් විශාල සංඛ්‍යාවක් කටයුතු කිරීම. විකුණුම් කරුවන් විශාල සංඛ්‍යාවක් කටයුතු කිරීම. මේ පැත්තට යන්න ඊට සමාන්තරව එක් ආයතනයක් පමණක් කටයුතු කරයි. එක් ආයතනයක් පමණක් කටයුතු කරයි. එකයි. දෙවෙනි එක පුතේ අබාධ ප්‍රවේශය. අබාධ ප්‍රවේශය පිටවීම. ඒකාධිකාර තරඟයේ පුතේ අබාධ ප්‍රවේශයක් අබාධ පිටවීමක් තියෙනවා. හැබැයි ඒකාධිකාරයේ පුතේ බාධාකාරී ප්‍රවේශයක් තියෙනවා. බාධාකාරී ප්‍රවේශය. ඊළඟ ඒකාධිකාර තරඟයේ පුතේ දිගු කාලයේදී ප්‍රාමාණික ලාභ. දිගු කාලයේදී ප්‍රාමාණික ලාභ. දිගු කාලයේදී ආයතන සංඛ්‍යාව වැඩි වෙලා ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයට පත් වෙනවා. ඒකාධිකාරයේ පුතේ දිගු කාලයේ අධිප්‍රාමාණික ලාභ. දිගු කාලයේ අධිප්‍රාමාණික ලාභ. දිගු කාලයේ අධිප්‍රාමාණික ලාභ. හරිද? right. තව ලියමු. ප්‍රාමාණික ලාභ අධිප්‍රාමාණික ලාභ. හරිද? right. ඊළඟ පුතේ
මේ බලන්න. ප්‍රචාරණයක් ඇත. ඇත. මේ පිළිගන්න. ප්‍රචාරණයක් නැත. ප්‍රචාරණයක් නැත. දැනුවත් කිරීමේ ප්‍රචාරණයක් විතරයි තියෙන්නේ. මේ පිළිගන්න. ප්‍රවේදිත භාණ්ඩ සපයයි. ප්‍රවේදිත භාණ්ඩ සපයයි. අනිත් පැත්තට සුවිශේෂී භාණ්ඩයක් සපයයි. සුවිශේෂී භාණ්ඩ සපයයි. සුවිශේෂී භාණ්ඩයක් සපයන ආදේශක මොනවත් ඇත්තේ නැහැ. හරිද? රයිට් ඇති. ඔන්නේ අපි ගත්තා පළවෙනි ප්‍රශ්නේ. කීපයක් ලියුවම ඇති. ඊළඟ බලන්න. ඊළඟ ප්‍රශ්නය අහනවා මොකද පුතේ බලන්න. පූර්ව තරංකාරී නිෂ්පාදන ආයතනයක් කෙටි කාලයේදී ප්‍රාමාණික ලාභ භුක්ති විඳී නම් නිෂ්පාදන කටයුතු නතර නොකළ යුතුය. මෙම ප්‍රකාශ සමග ඔබ එකක වන්නේද බෙදු සඳහන් කරන්න. ප්‍රාමාණික ලාභ ලබයි නම් නිෂ්පාදනය නතර නොකළ යුතුය. පුතේ මෙන්න මේකයි කතාව. ප්‍රාමාණික ලාභ ලබනකොට නිෂ්පාදකයා තමන්ගේ මුළු පිරිවැය ආවරණය කරගෙන හමාරයි. මේ බලන්න. ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වය කියන්නේ නරක තත්ත්වයක් නෙවෙයි. මෙන්න QP. මෙන්න AC නැත්නම් ATC. මෙන්න AVC. මෙන්න MC. හරිද? ඔන්න MC. හරි. භාණ්ඩේ මිල පුතේ මෙන්න මේ මුළු පිරිවැය සාමාන්‍ය මුළු පිරිවැයට සමානව යනවා නම් අපි කියනවා පුතේ ලබන්නේ මොන ලාභයක්ද? ප්‍රාමාණික ලාභය. ප්‍රාමාණික ලාභය. එතකොට මෙන්න මේ අවස්ථාවේ මෙතෙන් තමයි සමතුලිත වෙන්නේ. නේ? ප්‍රාමාණික ලාභ ලබන්නේ මෙන්න MR D ඔය. මෙන්න මෙතෙන් තමයි ඉතු වෙන්නේ මොකක්ද? MR MC. ඔතෙන් තමයි ඉතු වෙන්නේ මොකක්ද? MR MC. කෙලේ පාටමයි Q. කෙලේ පාටමයි Q. හරිද? right. පුතේ දැන් බලන්න හොදට මෙන්න මේ දක්වා පෙන්වන්නේ මොකක්ද? මුළු විචල්්‍ය පිළිවෙල. total variable cost. ඒක කවර? මෙතනලා මේ දක්වා කොටසින් කියවෙන්නේ මොකක්ද? TFC total fixed cost. ඒකත් කවර? මුළු විචල්්‍ය පිරිවැයත් කවර? ස්ථාවර පිරිවැයත් කවර? එහෙනම් මුළු පිරිවැය ආවරණය කරගෙන ඉවරද නැද්ද? ඉවරයි. දැන් මේ ආයතනය මුළු පිරිවැය තමන්ගේ භාණ්ඩය හදන්න ගිහපු මුළු පිරිවැය ආවරණය කරගෙන ඉවරයි. දැන් ආයතනය වසා දැමීමේ කිසිම අවස්ථාවක් නැහැ. අපි දන්නවා ආයතනය වහන්නේ පුතේ කොතනට වඩා මිල අඩු වුණොත්ද? මෙන්න මේ P1ට වඩා මිල අඩු වුණොත්. මේ ලක්ෂයට අපි නමකුත් කිව්වා මොකක්ද පුතේ නම? shutdown point. දැන් පුතේ උත්තරේ ලියන්න කලින් මෙන්න මේ වගේ ලස්සන රූප සටහනක් නිර්මාණය වෙලා තියෙනකොට උත්තර පත්‍ර බලන මිනිස්සයා අනිවාර්යයෙන්ම ඔබේ ලකුණු ගැන යම් සාධනීය තත්යකට එනවා. ඇයි? මම සියල්ල දන්නවා. ඊට පස්සේ අපි මේකේ තියෙන කරුණු ලස්සනට ගලපලා ලියමු. අංක 2 දාලා පුතේ ලස්සනට මේක දාන්න.
දැන් අපි ලියමු දෙයට. මොකක්ද ප්‍රාමාණික ලාභය කියන්නේ? මුළු පිරිවැයට මුළු අය භාරය සමාන වෙලා ආර්ථික ලාභය ශූන්‍ය වෙන තත්ත්වය තමයි ප්‍රාමාණික ලාභය කියන්නේ. අපි මොකද ප්‍රාමාණික ලාභය කියන්නේ මොකක්ද? මේ බලන්න. මුළු සාමාන්‍ය මුළු පිරිවැයට අය භාරය මිල සමානයි. ඒතර ඇත්තටම ප්‍රාමාණික ලාභය කියන්නේ මෙන්න මේක පුතේ. මුළු අය භාරය ඍණ මුළු පිරිවැය. මුළු අය භාරය 500යි මුළු පිරිවැය 500. මේ මුළු පිරිවැය ඇතුලේ දෙකක් තියෙනවා. මොකක්ද? TFC සහ TVC. හරිද? තොර මුළු අය භාරයට මුළු පිරිවැය සමාන වෙලා මෙන්න මෙතෙන් එනවා බිඳුව. දැන් ආර්ථික ලාභය කීයද? බිඳුවයි. ওই බිඳුවට තමයි කියන්නේ මොකක්ද? ප්‍රාමාණික ලාභය. මේක දාගන්න. Right. Yeah, label පුතේ. නිෂ්පාදන ආයතනයක මුළු අය භාරය මුළු පිරිවැයට සමාන වන අවස්ථාවේදී මුළු අය භාරය මුළු පිරිවැයට සමාන වන අවස්ථාවේදී මුළු අය භාරය මුළු පිරිවැයට සමාන වන අවස්ථාවේදී ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයට පත් වේ. ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයට පත් වේ. ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයට පත් වේ. මුළු අය භාරය මුළු පිරිවැයට සමාන අවස්ථාවේදී ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයට පත් වේ. එනම් ආර්ථික ලාභ ශූන්‍ය වන මට්ටමට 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 පත් වේ. ආයතනයක් ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වය ආයතනයක් ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වය අයහපත් තත්ත්වයක් නොව යහපත් තත්ත්වයකි. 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 ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයේදී ප්‍රාමාණික ලාභ ලබන තත්ත්වයේදී ආයතනයේ ආර්ථික පිරිවැය
ඇලවිරක් මුළු පිරිවැය. මුළු පිරිවැය. ආවරණය කර ගැනීමට අවස්ථාව ලැබේ. ආවරණය කර ගැනීමට අවස්ථාව ලැබේ. ආවරණය කර ගැනීමට අවස්ථාව ලැබේ. එනම් ස්ථාවර පිරිවැය හා විචල්්‍ය පිරිවැය යන දෙකම ආවරණය කර ගැනීමට හැකියි. ස්ථාවර පිරිවැය හා විචල්්‍ය පිරිවැය යන දෙකම ආවරණය කර ගැනීමට හැකියි. ස්ථාවර පිරිවැය හා විචල්්‍ය පිරිවැය යන දෙකම ආවරණය කර ගැනීමට හැකියි. වෙනත් ආකාරයකින් කිවහොත් ඍජු පිරිවැය හා වෙනත් ආකාරයකින් කිවහොත් ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය යන දෙකම වෙනත් ආකාරයකින් කිවහොත් ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය යන දෙකම ආවරණය කර ගැනීමට හැකියි. දෙකම ආවරණය කර ගැනීමට හැකියි. ඒ අනුව ප්‍රාමාණික ලාභ ලබන තත්වයකදී නිෂ්පාදනය නතර කිරීමේ කිසිදු අවශ්‍යතාවක් නොපවතින අතර ප්‍රාමාණික ලාභ ලබන තත්වයකදී නිෂ්පාදනය නතර කිරීමේ කිසිදු අවශ්‍යතාවක් නොවන අතර නිෂ්පාදනය නතර කිරීමේ කිසිදු අවස්ථාවක් නොවන අතර නිෂ්පාදනය නතර කිරීමේ කිසිදු අවස්ථාවක් නොවන අතර ආයතනය පවත්වා ගත යුතුය. ආයතනය පවත්වා ගත යුතුය. Right. Yeah. ආයතනය පවත්වා ගත යුතුය. අපි එනවා පුතේ ප්‍රශ්නාංක 3. අපි එනවා ප්‍රශ්නාංක 3ට. අපි එනවා ප්‍රශ්නාංක 3ට. ගොවියෙකු භෝග වගාව සපයන මෙන්ම මොකද්ද? කිසියම් රටක දලදේශීය නිෂ්පාදනය මිනුම් කිරීමේදී පහත් සඳහන් දෑ බැහැර කරයිද නැද්ද සඳහන් කර හේතු දක්වන්න. ගොවියෙකු භෝග වගාව සඳහා යොදා ගන්නා ආනයනය කරන ලද පොහොර තොගයක් මිලදී ගැනීම. දලදේශීය නිෂ්පාදනය. පුතේ මතක තියාගන්න මේ කතාව. දලදේශීය නිෂ්පාදනයේදී අපි එකතු කරන්නේ අපේ රටේ ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදනය.
දලදේශ නිෂ්පාදනයේදී අපි එකතු කරන්නේ මොකක්ද පුතේ? ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදනය. අපේ ආර්ථික කලාපයේ ලාංකීය ආර්ථික කලාපය තුල බිහි වෙච්ච ටික. එතකොට පුතේ මේ ගොවිය ආනයනික පොහොර භාවිතා කළාට මේ පොහොර නිෂ්පාදනය කරන්නේ වෙනත් රටක. මේ පොහොර ටික නිෂ්පාදනය කරන්නේ වෙනත් රටක. එහෙනම් අපි දලදේශ නිෂ්පාදනයේදී එකතු කරන්නේ අපේ ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදනය. එහෙනම් මේ පොහොර ටික හදන්නේ අපේ ආර්ථික ප්‍රදේශය තුලද? නෑ, වෙනත් රටක. එහෙනම් පුතේ මේක අපි එකතු කරන්නේ ඇතුළත් කරන්නේ නෑ. right ලියන්න. දලදේශ නිෂ්පාදනයේ ඇතුළත් නොවේ. දලදේශ නිෂ්පාදනයේට ඇතුළත් නොවේ. දලදේශ නිෂ්පාදනයේ ඇතුළත් නොවේ. දලදේශීය නිෂ්පාදනයේදී සලකා බලන්නේ ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදිතයයි. ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදිතයයි. සලකා බලන්නේ ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදිතයයි. ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදිතයයි. ආර්ථික ප්‍රදේශය තුල බිහි වූ නිෂ්පාදිතයයි. නමුත් මෙම පොහොර තොගය වෙනත් රටක නිෂ්පාදනය වූවකි. right. හරි. ඊට පස්සේ වෙනොත් වැටුපක් සහිතව වැඩිහිටියන් රැක බලා ගැනීම. පුතා මතක තියාගන්න මෙන්න මේ. අපේ නිවසේ ඉන්න වැඩිහිටියෝ අපි රැක බලා ගන්නව නම් ඒක ස්වයං සේවාවක් ජාතික ගිණුම් වලට දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් වෙන්නේ. දැන් නිවසේ ඉන්න වියපත් වැඩිහිටියෙක් නිවසේ අය විසින් රැක බලා ගන්නවා නම් ඒක පුතේ ස්වයං සේවාවක්. ඒක ජාතික ගිණුම් වලට දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් වෙන්නේ. හැබැයි නිවසේ ඉන්න වැඩිහිටියෙක් සේවකයන් ලවා මුදල් ගෙවා රැක බලා ගන්න අවස්ථාවක ඒව ජාතික ගිණුම් වලට ඇතුළත් වෙනවා. ඒ තුල එකතු කළාගයක් නිෂ්පාදිතයක් බිහි වෙනවා. right යන්නේ දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් වේ. දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් වේ. ඵලදායී ආර්ථික කටයුත්තකි. ඵලදායී ආර්ථික කටයුත්තකි. ඵලදායී ආර්ථික කටයුත්තකි. right. තුන්වෙනි කාරණේ C. විදේශීය ආයෝජකයෙකු දේශීය සමාගම කොටස් ප්‍රාග්ධනයේ 10% මිලදී ගැනීම. පුතත් මෙන්න මෙහෙම. දේශීය සමාගම කොටස් ප්‍රාග්ධනයේ 10% මිලදී ගැනීම. මේවට කිව්ව පුතේ ජාතික ගිණුම් පෙරදි වචනයක්. ඒ තමයි සුද්ධ මූල්‍ය ගනුදෙනු. මොකද වචනේ? සුද්ධ මූල්‍ය ගනුදෙනු. සුද්ධ මූල්‍ය ගනුදෙනු. මේ බලන්න. විදේශීය ආයෝජකයෙක් අපේ රටේ සමාගමක කොටස් මිලදී ගත්තා කියන්නේ බලන්න ඒක පුතේ ජාතික ගිණුම් වලට වැටෙන එකක් නෙවෙයි. ඒක සුද්ධ මූල්‍ය ගනුදෙනු. කොහොමද කියන්නේ? විදේශීය රටක පුද්ගලයෙක් හරිද අපේ රටේ කොටස් මිලදී ගත්තොත් බලන්න ඒක පාර්ශවීයව රට ඇතුළට සල්ලි එනවා.
භාණ්ඩයක් හෝ සේවාවක් මිලදී ගැනීමක් මුකුත් සිද්ධ වෙන්නේ නැහැ. මේවට කියන සුද්ධ මූල්‍ය ගණන. දැන් ඉතින් දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් නොවේ. දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් නොවේ. දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් නොවේ. සුද්ධ මූල්‍ය ගනුදෙනුවකි. දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් නොවේ. සුද්ධ මූල්‍ය ගනුදෙනුවකි. හරිද? ඒකපාර්ශවීය වශයෙන් එක් තැනක සිට තවත් තැනකට මුදල් ගලා යයි. ඒකපාර්ශවීය වශයෙන් එක් තැනක සිට තවත් තැනකට මුදල් ගලා යයි. භාණ්ඩ හා සේවා මිලදී ගැනීමක් සිදු නොවේ. භාණ්ඩ හා සේවා මිලදී ගැනීමක් සිදු නොවේ. right. ඊළඟට තැරැව්කරුවෙකු පැරණි නෝට් රථයක් විකුණා රුපියල් 15000ක් කොමිස් මුදලක් උපයා ගැනීම. පුතේ අපිට මේ පැරණි භාණ්ඩ නැවත විකිණීම ජාතික ගිණුම්කරණයට ඇතුළත් වෙන්නේ. පැරණි භාණ්ඩ නැවත විකිණීම ජාතික ගිණුම්කරණයට ඇතුළත් වෙන්නේ නැහැ. පුතේ නැවත විකිණීම ඇතුළත් වෙන්නේ. ඒව තුලින් පුතේ අලුතින් භාණ්ඩයක් බිහිවීමක් සිද්ධ වෙන්නේ නැහැ. අලුතෙන් භාණ්ඩයක් බිහිවීමක් සිද්ධ වෙන්නේ. එහෙනම් බලන්න පුතේ හොඳට පැරණි භාණ්ඩ නැවත විකිණීම ජාතික ගිණුමට ඇතුළත් වෙන්නේ. මේ බලන්න මේ පරණ කාර් එකක් මේ පුද්ගලයා මෙයාට විකුණනවා. අමර ණයනට විකුණනවා. හරිද? මේ ගනුදෙනුවෙන් පුතේ රටට අලුතෙන් කාර් එකක් බිහි වෙන්නේ. අලුතෙන් භාණ්ඩයක් බිහි වෙන්නේ. අලුතෙන් කාර් එකක් බිහි වෙන්නේ, අලුතෙන් භාණ්ඩයක් බිහි වෙන්නේ. හැබැයි මේ දෙන්නව පුතේ එකතු කළා අතරමැදියේ මේ දෙන්නගේ අවශ්‍යතාවන් දෙක ගලපලා සේවාවක් සපයනවා. ඒ සේවාව වෙනුවෙන් පුතේ ඒ සේවාව ඵලදායී කටයුත්තක්. මේ ගැනුම්කරුවයි විකුණුම්කරුවයි සම්බන්ධ කරලා මේ ගනුදෙනු සිද්ධ කරන අතරමැදිය විදියට කටයුතු කරන මේ අතරමැදිය සපයන්නේ පුතේ සේවාවක්. අන්නේ ඒ සේවාවේ වටිනාකම දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් වෙනවා. Left getting නැවත විකිණීම් ගනුදෙනු දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් නොවේ. නැවත විකිණීම් ගනුදෙනු දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් නොවේ. නැවත විකිණීම් ගනුදෙනු දලදේශීය නිෂ්පාදනයට ඇතුළත් නොවේ. නමුත් නැවත විකිණීම් කටයුතු තුළින් අතරමැදියන් විසින් උපයා ගන්නා ආදායම් දලදේශීය නිෂ්පාදිතයට ඇතුළත් වේ. උපයා ගන්නා ආදායම් දලදේශීය නිෂ්පාදිතයට ඇතුළත් වේ. එය ඵලදායී සේවාවකි.
විශ්‍රාමිකයෙකු තම විශ්‍රාම වැටුපෙන් නිවසට අවශ්‍ය භාණ්ඩ හා සේවා මිලදී ගැනීම. පුතේ විශ්‍රාම වැටුප කියන්නේ සංක්‍රාමයක්. ඒක ඇතුළත් කරන්නේ. හැබැයි ඒ මුදලින් භාණ්ඩ හා සේවා මිලදී ගත්තොත් ඒක ඇතුළත් කරනවා. ඒක පෞද්ගලික පාරිභෝජන වියදම. right like that. විශ්‍රාම වැටුප සංක්‍රාමයකි. විශ්‍රාම වැටුප සංක්‍රාමයකි. ජාතික ගිණුම් තුලින් බැහැර කෙරේ. සංක්‍රාමයකි ජාතික ගිණුම් තුලින් බැහැර කෙරේ. ජාතික ගිණුම් තුලින් බැහැර කෙරේ. නමුත් එම මුදල් වලින් භාණ්ඩ හා සේවා මිලදී ගැනීමක් සිදු වුවහොත් එම මුදල් වලින් භාණ්ඩ හා සේවා මිලදී ගැනීමක් සිදු වුවහොත් එය ජාතික ගිණුම්කරණයට ඇතුළත් වේ. ඒ ජාතික ගිණුම්කරණයට ඇතුළත් හොඳයි. ඊළඟ අහනවා මොකක්ද පුතේ? එකතු කළ වටිනාකම් ක්‍රමය යන්නේ කුමක් අදහස් වේද? එකතු කළ වටිනාකම් ක්‍රමය මගින් දීගන්න දෝෂය වළක්වා ගත හැකි ආකාරය නිදසුන් සහිතව දක්වන්න. පුතේ එකතු කළ වටිනාකම් ක්‍රමය කියන්නේ මේකයි. මොකක්ද? ජාතික ගිණුම්කරණයේදී මුහුණ දෙන ප්‍රබලම අභියෝගය තමයි දීගණන දෝෂය. මොකද්ද දීගණන දෝෂය කිව්වේ? එකම නිෂ්පාදිතයේ වටිනාකම කිහිපවරක් ඇතුළත් වීම. එකම නිෂ්පාදනයේ වටිනාකම කිහිපවරක් ඇතුළත් වීම. එහෙනම් අපි මොකක්ද පුතේ? ජාතික ගිණුම්කරණයේදී තියෙන ප්‍රබලම අභියෝගය තමයි දීගණන දෝෂය. මොකද්ද පුතේ දීගණන දෝෂය කියන්නේ? එකම නිෂ්පාදිතයේ වටිනාකම කිහිපවරක් ජාතික ගිණුම් තුලට ඇතුළත් වීම. කිහිපවරක් ජාතික ගිණුම් තුලට ඇතුළත් වීම. පුතේ මේ දීගණන දෝෂය නවත්වන්න දෙකක් තියෙන ක්‍රියාමාර්ග. පළවෙනි එක තමයි පුතේ එකතු කළ වටිනාකම් ක්‍රමය, අනිත් එක තමයි අවසාන නිෂ්පාදක ක්‍රමය. අපි ගන්න එකතු කළ වටිනාකම් ක්‍රමය කියන්නේ මොකක්ද? මේ බලන්න. ඔන්න නිෂ්පාදකය තුන් දෙනෙක්. අපි උදාහරණයක් ගමු. ඔන්න ඉන්නවා පුතේ නූල් නිෂ්පාදකය. එයාගේ නිෂ්පාදනයේ වටිනාකම 5000යි. ඒ නූල් ටික අරගෙන රෙදි වියන නිෂ්පාදකයා එයාගේ වටිනාකම 20000. එයා රෙදි 20000 කරනවා. ඒ රෙදි ටික අරගෙන ඇඟලුම් කම්හල රුපියල් 60000ක රෙදි නිෂ්පාදනය කරනවා. දැන් මේ ස්ථාන තුනක සිදුවන නිෂ්පාදන ක්‍රියාකාරකම් තුනක්. දැන් පුතේ මෙන්න මේ තුනම එකතු කරලා ජාතික ගිණුම්කරණයට ගත්තොත් එකම නිෂ්පාදනයේ වටිනාකම් කීප සැරයක් ගන්නවා. ඇයි? මේ රෙදි ඇස්සේ නූල් තියෙනවා. ඇඟලුම් එක ඇස්සේ රෙදි වලයි නූල් වලයි වටිනාකම් දෙකම තියෙනවා. හරිද? අපි කරන්නේ මොකක්ද පුතේ? එකතු කළ වටිනාකම ගන්න. නූල් එකතු කළා.
නූල් නිෂ්පාදකයෙකුට නිෂ්පාදනයේ වටිනාකම 5000යි. එයා යෙදවුමක් නෑ බිඳුවයි. එකතු කළාගේ කීයද? 5000. ඊට පස්සේ නෝ රෙදි නිෂ්පාදකය. රෙදි නිෂ්පාදකයා එයාගේ නිෂ්පාදනයේ වටිනාකම 20000යි. එයා යෙදවුම් කොච්චර යොදාගත්තද? 5000. එයාගේ එකතු කළාගේ කීයද? 15000. ඊට පස්සේ ඇගලුම් කර්මාන්ත ශාලාවට යනවා. ඇගලුම් කම්හලට යනවා. එයාගේ නිමෝම කීයද? 60000. අඩු කරනවා යෙදවුම් ටික 20000යි. එකතු කළාගේ කීයද? 40000. ඔන්න ඔය විදියට සෑම අධියරකම එකතු කළාගයන්ගේ එකතු අරගෙන නිෂ්පාදනය ගත්තොත් ඒකට කියනවා එකතු කළ ක්‍රම. සමස්ත නිමෝමේ වටිනාකම. ඔහොම හැම අධියරකම පුතේ එකතු කළ අගය අරගෙන සමස්ත නිෂ්පාදනය ගත්තොත් ඕකට කියනවා එකතු කළ වටිනාකම් ක්‍රමය. ලැබ්ද වාක්‍යයයි. ජාතික ගිණුම් කරණයේදී ජාතික ගිණුම් කරණයේදී ජාතික ගිණුම් කරණයේදී ජාතික ගිණුම් කරණයේදී ඇතිවන ද්විගණන දෝෂය වළක්වා ගැනීමට යොදාගත හැකි ක්‍රමයක් ලෙස එකතු කළ වටිනාකම් ක්‍රමය දැක්විය හැකියි. ක්‍රමයක් ලෙස එකතු කළ වටිනාකම් ක්‍රමය දැක්විය හැකියි. එකතු කළ වටිනාකම් ක්‍රමය දැක්විය හැකියි. එකතු කළ වටිනාකම් ක්‍රමය යනු කිසියම් කර්මාන්තයක් ආර්ථිකයට අලුතින් එකතු කළ නිමවුමේ වටිනාකම. ආර්ථිකයට අලුතින් එකතු කළ නිමවුමේ වටිනාකම. සැලකිල්ලටගෙන සමස්ත නිමවුමේ වටිනාකම ඇස්තමේන්තු කිරීමයි. සමස්ත නිමවුමේ වටිනාකම ඇස්තමේන්තු කිරීමයි. සමස්ත නිමවුමේ වටිනාකම ඇස්තමේන්තු කිරීමයි. right. නිෂ්පාදන ක්‍රියාවලියක නිමවුමේ වටිනාකමින් පිටතින් ලබාගත්
පිටතින් ලබාගත් සියලුම යෙදවුම්වල වටිනාකම අඩු කළ පසු පිටතින් ලබාගත් සියලුම යෙදවුම්වල වටිනාකම අඩු කළ පසු පිටතින් ලබාගත් සියලුම යෙදවුම්වල වටිනාකම අඩු කළ පසු ඉතිරි වන ශේෂය අඩු කළ පසු ඉතිරි වන ශේෂය මෙහිදී අදාළ වර්ෂයේදී එම ආයතනයේ දළදේශීය නිෂ්පාදිතයට මෙහිදී අදාළ වර්ෂයේදී එම ආයතනයේ දළදේශීය නිෂ්පාදනයට කොපමණ වටිනාකමක් එකතු කළේදැයි සලකා බැලේ. right. පුතේ එකතු කළ වටිනාකම හොයන්නේ කොහොමද? මෙන්න නියමෝමෙන් අඩු කරන අතරමැදි යෙදුම්. ලස්සන සූත්‍රයක් වගේ එකතු කළ වටිනාකම සමානයි නිමවුම ඍණ අතරමැදි යෙදවුම්. right. නිමවුම ඍණ අතරමැදි යෙදවුම්. හරි. දැන් පුතේ මෙන්න මේ උදාහරණ දාන්න.
හරි යන් ඊළඟ ප්‍රශ්න අහනවා. right මෙන්න අපි මිල ගණන් තුනක් තියෙන මොකද පුතේ ඊළඟ ප්‍රශ්න බලන්නකෝ ගැනුම්කරුවන්ගේ මිලට ඇතුළත් වන එහෙත් මූලික මිලෙහි අන්තර්ගත වන ගත නොවන අයිතම තුනක් අපි දන්නවා පුතේ මූලික මිල නිෂ්පාදකයාගේ මිල ගැනුම්කරුවාගේ මිල අපි ගන්නවා මූලික මිලට ඇතුළත් නොවන මෙන්න මේ ගැනුම්කරුවාගේ මිලට ඇතුළත් වන අයිටම මොනවද කියලා. මෙන්න මේ අවස්ථේ මොනවද? 1. නිෂ්පාදනය මත බදු. නිෂ්පාදිතය මත බදු. ප්‍රවාහන ගාස්තු. ප්‍රවාහන ගාස්තු. වෙළඳ ආර්ථික. වෙළඳ ආර්ථික පාරිභෝගිකයන් ගෙවන බදු. right lesson දාගන්න මොකද්ද? නිෂ්පාදිතය මත බදු, ප්‍රවාහන ගාස්තු, වෙළඳ ආර්ථිකයන්, පාරිභෝගිකයන් ගෙවන බදු. මේ විදිහට දාගත්තා නම් හරි. මොනවද තියෙන්නේ? නිෂ්පාදිතය මත බදු, ප්‍රවාහන ගාස්තු, වෙළඳපොළ ආර්ථික, පාරිභෝගිකයන් ගෙවන බදු. ඒකට කර්මාන්ත ශාලාවේ නිෂ්පාදකයාගේ සාක්කුවට වැටෙන මිල මූලික මිල. මේකට එකතු වෙනවා පුතේ මොකක්ද? නිෂ්පාදිතය මත බදු. නිෂ්පාදිතය මත බදු. වෙළඳ ආර්ථික. වෙළඳ ආර්ථික කියන්නේ තොග වෙළඳගේ සිල්වර වෙළඳගේ ලාභ. ප්‍රවාහන ගාස්තු. ඊපස්සේ ගැනුම්කරුවන් මත ගෙවන බදු. ගැනුම්කරු ගහන බදු. ඔය ඔක්කොගේම එකතුව තමයි අපේ පාරිභෝගිකයට යනකොට මිල. එහෙනම් අපි ගන්නවා මූලික මිලට අයිති නොවන මෙතනින් මේ පැත්තේ වදින දේවල් මොනවද? නිෂ්පාදිතය මත බදු, ප්‍රවාහන ගාස්තු, වෙළඳ ආර්ථික, පාරිභෝගිකයන් ගෙවන බදු. හරියට එහෙනම් අපි කඩිනමින් ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරමින් ඉන්නවා. මේ දෙවන වරට කොවිඩ් සඳහා දුන්නු නිවාඩුවත් එක්ක අපි විශාල සංඛ්‍යා පත්‍ර සංඛ්‍යාවක් ඔබට දීලා තියෙනවා. ඒවා පිළිවෙලට සාකච්ඡා කරමු. මේක අපිට තියෙන්නේ. මේකේ වැදගත්කම මේකයි. මේ පේපර් ටිකේ වීඩියෝ ටික තියෙනවනේ. විභාගෙ කෙටුනාම ආයෙසරයක් බලන්න. පැහැදිලිද? විභාගෙ කෙටුනාම ආයෙසරයක් බලන්න ප්‍රශ්න පත්‍ර ටික පරිස්සම් කරලා තියාගන්න. හොඳට මතක තියාගන්න ඕන. නැවත පන්ති ආරම්භ වූ දිනක පන්තියට ඇතුළත් වීමේ ප්‍රවේශ පත තමයි මෙන්න මේ පේපර් ටික. ඒවා හරියට සම්පූර්ණ කරලා අංක පිළිවෙලට මේ 62 නේ අංක පිළිවෙලට ඇමිනිලා තියෙන්න ඕන. නැත්නම් ඉතින් දන්නවා ඔබ